සුබ මධ්‍යහනක්. ඔබේ කොන්නේ මධ්‍යහන ප්‍රධාන ප්‍රවෘත්ති විකාශය සමකෙන් මම නජිත් මාතරකේ. මම කුෂාණි කෞශල්‍යා. ප්‍රථමයෙන් ප්‍රවෘත්ති සිරස්තල. වැලිකඩ ඝාතන සිද්ධියේ සැකකාර පොලිස් පරීක්ෂක සහ බන්ධනාගාර අධිකාරී තවදුරටත් රිමාන්ඩ්. දුම්රියක ගැටී වන අලින් හතර දෙනෙකු මිය යාම ගැන පරීක්ෂණ. දේශීය පළතුරු වලට ස්ථාවර මිලක් ලබා දීමට අවධානය. චීන භාණ්ඩ වලට ඇමරිකාවෙන් බදු. වැලිකඩ බන්ධනාකාරයේ රැඳවියන් 27 දෙනෙකු ඝාතනය කිරීමේ සිද්ධිය සම්බන්ධයෙන් අත්අඩංගුවටගත් පොලිස් මන්ත්‍රා විනාශක කාර්යාංශයේ පොලිස් පරීක්ෂක ඩියුමාල් රංගචීව සහ හිටපු බන්ධනාකාර අධිකාරී එමිල් රංජන් යන අය තවදුරටත් රක්ෂිත බන්ධනාකාරගත කෙරුණා. ඔවුන් ඔක්තෝබර් මස 2 වනදා තෙක් රක්ෂිත බන්ධනාකාරගත කිරීමටයි කොළඹ අතිරේක මහේස්ත්‍රාත් ප්‍රියන්ත ලේනගේ මහතා නියෝග කළේ. සැකකරුවන් ඇපඉල්ලා ගොනු කළ ප්‍රතිශෝධන පෙත්සම් කොළඹ මහාධිකරණය මකින් මීට පෙර ප්‍රතික්ෂේප කෙරුණා. සිද්ධියට අදාළ පරීක්ෂණවලදී හමුවූ T56 ගිනි අවි 25ක් සම්බන්ධයෙන් විශ්ලේෂණයන් ලබා ගැනීමට නියමිතයි. ඒ සඳහා එම අවි රජයේ රස පරීක්ෂකවරයා වෙත යොමු කර තිබෙනවා. අදාළ වාර්තාව මෙතෙක් ලැබී නැති බව අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව අධිකරණයට දැනුම් දුන්නා. සෞඛ්‍ය සේවා සඳහා ඔන්ලයින් ක්‍රමයට අයදුම්පත් කැදවීමේ දිනය දීර්ඝ කර තිබෙනවා. ඒ ලබන 28 වනදා දක්වායි. සෞඛ්‍ය පෝෂණ හා දේශීය වෛද්‍ය අමාත්‍යාංශයට හෙද පරිපූරක සහ අතුරු වෛද්‍ය සේවාවන්ට අයත් තනතුරු සඳහා පුහුණු අභ්‍යාසලාභින් බඳවා ගැනීම මේ අනුව ඔන්ලයින් ක්‍රමයට සිදු කෙරෙනවා. දුම්රියක ගැටීමෙන් වනාලින් 4 දෙනෙකු මිය ගියා. ඔරුගොඩවත්ත සිට මඩකලපුව දක්වා ඉන්ධන ප්‍රවාහනය කරමින් තිබූ දුම්රියකයි වනාලින් කැටී තිබෙන්නේ. අනතුරත් සමග දුම්රිය පීලිපැන තිබෙනවා. ඒ හේතුවෙන් මඩකලපුව ත්‍රිකුණාමලයේ දුම්රිය දහවනේට බාධා එල්ල වුණා. කොළඹ සිට ගල්ඔය දක්වා තිබෙන දුම්රිය මාර්ගයේ හබරණ පුවක්පිටිය 127 වන සතපම ආසන්නයේදී අනතුරු සිදු වුණේ. මියගිය වන අලින් අතර ගැබ්බර වන ඇතින්නකද සිට තිබෙනවා. පැටවා බිහිවුවද එම අවස්ථාවේදීම මිය ගියා. මෙම මාර්ගයේ වන අලින් ගමන් කරන බවට සඳහන් පූර්වද සවි කර තිබෙනවා. අනතුරු හේතුවෙන් ඉන්ධන ප්‍රවාහනය කළ ටැංකි පෙරලීමට ලක් වුණා. ඉන්ධන ටැංකි වලින් ගලා යන ඉන්ධන එක්රස් කිරීමට ජනතාව ක්‍රියා කරන ආකාරයද දැකගත හැකි වුණා. දුම්රිය පීලිපැණීමත් සමග මාර්ගයටද දැඩි හානි සිදු වුණා. ඒ හේතුවෙන් ත්‍රිකුණාමලය සහ මඩකලපුව දුම්රිය දහවනය සම්පූර්ණයෙන් ඇනහිට තිබෙනවා. මාර්ගයේ අතතත්වයට පත් කිරීම මේ වන විට ආරම්භ කර තිබෙනවා. මේ අතර පුත්තලම කොට්ටුකච්චිය ප්‍රදේශයේදී එල්ල වූ වන අලි ප්‍රහාරයකින් සිවිල් ආරක්ෂක බලකා නිලධාරියෙකු ජීවිතක්ෂයට පත් වුණා. තවත් නිලධාරියෙකු බරපතල තුවාල ලැබුවා. වන අලි පළවා හැරීමේ මෙහෙයුමක නෙතව සිටි පිරිසකටයි ප්‍රහාරය එල්ල වුණේ. විනාඩි 5ක්වත් අලින් වෙලවන්න හම්බුන්නේ නැහැ. යන්න ගියාලි තමයි ආපහු එයාගේ පස්සෙන් පන්නලා වැටුණා. වැටෙද්දිම අලිය මෙතන පෑගුවා ඔළුව. ඊට පස්සේ වාහනේ දාගෙන තමයි අරන් ආවේ. මෙතෙන්ට එද්දි නැති වෙලා. වන අලින් 5 දෙනෙකුගෙන් යුත් කණ්ඩායමක් ගම්මානයේ සැරිසරන බවට ලැබුණු තොරතුරකට අනුවයි වනජීවි නිලධාරීන් මෙම මෙහෙයුම ආරම්භ කළේ. අනතුරෙන් ජීවිතක්ෂයට පත්ව ඇත්තේ කරුවල ගස්වැව මූණමල් ගස්වැව ප්‍රදේශයේ පදිංචි 53 හැවිරිදි පුද්ගලයෙක්. අග්‍රාමාත්‍යවරයාගේ සහ කථානායකවරයාගේ ප්‍රධානත්වයෙන් පත්කර ඇති කමිටුවේ තීරණවලට අනුව පළාත් සභා මැතිවරණය කඩිනමින් පැවැත්වීමට අවශ්‍ය කටයුතු සංවිධානය කරන බව අමාත්‍ය පී හැරිසන් මහතා පවසනවා. නොච්චියාගම පැවති උත්සවයකින් අනතුරුව මාධ්‍ය වෙත අදහස් දක්වමින් ඒ මහතා මේ බව කියා සිටියා. මේ ආණ්ඩුව ලෑස්ති ලංකාවේ පළාත් සභා සියල්ල එක දවසක තියන්න. දැන් ඒකට කථානායකතුමා අගමැතිතුමාගේ ප්‍රධානත්වයෙන් වෙනම කමිටුවක් දාලා තිනවා පක්ෂ නායකිත් එක්ක. ඒ රැස්වීමේදී එන පිළිතුර අනුව ලෑස්ති ආණ්ඩුව ඕනම වෙලාවක මැතිවරණයක් තියන්න. දැනට අලුත් ක්‍රමයක් ඉදිරිපත් කරලා තියෙන පක්ෂ ගණනාවකම ඉල්ලීම තියෙන්නේ පරණ ක්‍රමයට යා යුතුයි කියලා. හැබැයි ජනතා විමුක්ති පෙරමුණ සහ තවත් පක්ෂ කීපයක් කියලා තියෙනවා අලුත් ක්‍රමයට යන්න කියලා. ඉතින් මේ අරුබුදයක් පවතින වෙලාවේ පක්ෂ නායකයන්ට තීන්දුවක් කරලා පුළුවන් තීරණයක් ගන්න. ඒක නිසා තමයි කථානායකතුමා අගමැතිතුමාගේ ප්‍රධානත්වයෙන් කමිටුවක් පත් කරලා තියෙන්නේ. මෙහිදී තවදුරටත් අදහස් දැක්වූ අමාත්‍යවරයා කියා සිටියේ ඉදිරි ජනාධිපතිවරණයට රාජපක්ෂ පවුලෙන් තොර අපේක්ෂකයෙකු තෝරා ගැනීමට ඒකාබද්ධ විපක්ෂයට නොහැකි වී ඇති බවයි.
එතුමා කියලා තියෙන නාමල් කොළුවට 35කට අඩුයි. ඒක නිසා රාජපක්ෂ පවුල කෙනෙක් මේකට ඉදිරිපත් කරන්න ඕන කියලා. කවුද කියලා පුද්ගලයා කියලා නැහැ. හැබැයි රාජපක්ෂ කෙනෙක් තමයි මේ පක්ෂයෙන් ඉදිරිපත්. මොකද කනගාටුව තියෙන රාජපක්ෂලාගෙන් තොරව මේ පැත්තට වෙන බලාපොරොත්තුවක් නැහැ. ඉතින් ඒක නිසා ඕවා කොච්චර දුරට සාර්ථක වෙයිද දන්නේ නැහැ. මහින්ද රාජපක්ෂ මැතිතුමාට බැරි වෙච්ච දේ මෛත්‍රීපාල සිරිසේන මැතිතුමා කරා. ඉතින් ඒක නිසා ඒවා සිහින වෙන්නත් පුළුවන්. දේශීය පළතුරු සඳහා ස්ථාවර මිලක් ලබා දීමට නව වැඩපිළිවෙලක් ක්‍රියාත්මක කරන බව අමාත්‍ය මහින්ද අමරවිර මහතා පවසනවා. ලබන අවුරුද්දක වෙන බොහොමයක් පළතුරු වල අස්වැන්න එන්න ගන්න. අපේ පළතුරු ගොවියගේ නිෂ්පාදනය අපේ වෙළඳපොළට එන වෙලාවට. ඒ එනකොට අද පළතුරු වලට තියෙන බද්ද අපි දෙගුණකින් වැඩි කරනවා. කට්ටියගෙන ඩොලර් එක වැඩි වෙනවා කියලා. ඔව් දවසින් දවස වැඩි වෙනවා. ඇයි වැඩි වෙන්නේ? අපි රටින් ගේන්නේ සියලු දේ. ඉතින් ඩොලර් එක වැඩි වෙන්නේ නැතුව. මෙතෙක් අපි ක්‍රියාත්මක කරපු කිසිම වැඩපිළිවෙලකින් සාර්ථක ප්‍රතිඵල අත් වුණා නම් මේ පෞගිය අවුරුදු 70 ඇතුළත අපිට රටින් ගේන්න ඕන නැහැ. දහසක් ගම් දහසක් වැඩසටහන යටතේ කටුවන ගල්ලිද මුල්ල වැව ප්‍රතිසංස්කරණය අමාත්‍යවරයාගේ ප්‍රධානත්වයෙන් ආරම්භ කෙරුණා. මේ තුළින් පුරන් කුඹුරු අක්කර 40,000කට වැඩි ප්‍රමාණයක් අස්වැද්දිය හැකි. මීට සමගාමීව ප්‍රදේශයේ යටිතල පහසුකම් රසක් සංවර්ධනය කෙරෙනවා. ජාතික හෙළවරුමය පක්ෂය සංවිධාන කළ මාධ්‍ය සාකච්ඡාවක් කොළපති පැවැත්වුණා. අමාත්‍ය පාටලී චම්පික රණවක සහ නියෝජ්‍ය අමාත්‍ය කරුණාරත්න පරණවිතාන යන මහත්වරුන් මෙහිදී අදහස් දැක්වුවා. ජාතික සමාවක් මේ යුදාභිමතාර්ථ සාධනයේ ඉදිරිච්ච සෑම් පිරිසකටම ලබා දීලා ඒගොල්ලන්ට මේ සමාජයේ ප්‍රජාතන්ත්‍රවාදී රාමුවට මුසු වෙන දෙන්න කියන එක තමයි අපි ඉල්ලන්නේ. ඒ සඳහා ප්‍රමුඛ ක්‍රියාමාර්ගය ගන්නයි කියලා ජනාධිපතිතුමාට අගමැතිතුමාට විපක්ෂ නායකතුමාට අපි ඉල්ලනවා. මේ සම්බන්ධයෙන් විවෘත ක්‍රියාදාමයකින් එකිනෙකාටගේ වැරදි දැකලා එකිනෙකාගේ සමාව අයදලා අතීතයේ පාඩම් ඉගෙනගෙන අතීතයට අපි සමාව දීලා අනාගතයේ ගොඩනගමු කියන යෝජනාව අපි මුළු රටටමත් ජාත්‍යන්තර ප්‍රජාවටත් ඉදිරිපත් කරනවා. මම හිතන්නේ යුද ගැටුමකින් පස්සේ මේ ආකූල ව්‍යාකූලතා එක්ක රටේ ඉදිරිගමන බාධා වෙනවා නම් ඒ වහාම නැවැත්විය යුතුයි. මේක නෙවෙයි පශ්චාත් යුද්ධ ගැටුම් සහජීවන සන්දර්භයක සිදුවෙන්න ඕනේ. එම නිසා පක්ෂයක් හැටියට අපි කල්පනා කරනවා ඒ අන්ත දෙකේ එලිලා එන්නේ නැතුව මේ ප්‍රශ්නේ විසඳගන්න පුළුවන් ප්‍රායෝගික මාර්ගයක් තියෙනවද ඒ කොහොමද කියලා රටේ මතයක් ඇති කරලා ඒ මතය බලගන්නට වැඩ කරන්න අපි තීන්දුව කළා. රජයේ මැදිහත්වීම මත දෛනිකව අර්ථාපල් මෙට්‍රික් ටොන් 200ක් මිලදී ගැනීමට එකඟ වී තිබෙනවා. අමාත්‍ය රවීන්ද්‍ර සමරවිර මහතාගේ ප්‍රධානත්වයෙන් කම්කරු අමාත්‍යංශයේ පැවති සාකච්ඡාවකදී මෙම එකඟතාවන්ට එළඹුණා. වැලිමඩ ඌව පරණකම හා බණ්ඩාරවිල යන ප්‍රදේශවල අර්ථාපල් වගා කෙරෙන ගොවි ජනතාව මිල පහළ වැටීම හේතුවෙන් අසීරුතාවට පත්ව සිටියා. ඒ හේතුවෙන් ගොවි සංවිධාන නියෝජිතයන් සහ රාජ්‍ය නිලධාරීන්ගේ සහභාගීත්වයෙන් අමාත්‍ය රවීන්ද්‍ර සමරවිර මහතා සමග විශේෂ සාකච්ඡාවක් පැවැත්වුණා. සතොස මකින් දැනට මිලදී ගන්නා තොග වෙළඳපොළට යැවීමේදී ප්‍රමාණවත් නොවන බව ගොවි ජනතාව පෙන්වා දුන්නා. ඒ අනුව දෛනිකව අර්ථාපල් මෙට්‍රික් ටොන් 200ක් මිලදී ගැනීමට මෙහිදී එකඟ වුණා. අර්ථාපල් ගබඩා කිරීම සඳහා අවශ්‍ය ස්ථාන පිළිබඳවද තීරණය කෙරුණා. රජයේ මැදිහත්ව මෙලෙස අර්ථාපල් මිලදී ගැනීම තුළින් ගොවි ජනතාවට මෙන්ම පාරිභෝගිකයන්ට සාධාරණ මිලක් යටතේ මිලදී ගැනීමට හැකියාව ලැබෙන බව අමාත්‍යවරයා පෙන්වා දුන්නා. රාජපක්ෂවරුන් ක්‍රියා කරන්නේ රට වෙනුවෙන් නොව තමන්ගේ පවුල වෙනුවෙන් බව අමාත්‍ය ගයන්ත කරුණාතිලක මහතා පවසනවා. ජනතා විමුක්ති පෙරමුණේ දේශපාලන මණ්ඩල සභික කේ.ඩී. ලාල් කාන්ත මහතාද මේ පිළිබඳ අදහස් පළ කළා. දැන් මේ උද්ඝෝෂණ කරන්නේ මොකටද? මොකද්ද මේගොල්ලන්ගේ යටි අරමුණ? සංවේදී නායකයා කියනවා. මහජනතාව වෙනුවෙනුයි අපේ සටන කියලා කියනවා. කවුරු රජ කරන්නද මේ ලෑස්ති වෙන්නේ? ඒ නිසා පරම්පරාවක් ගෙනියන්නට තවදුරටත් මිනිස්සු රැස් වෙයි කියලා අපිට හිතන්න බෑ. පහුගිය පස්සේදීලා මිනිස්සු පෙන්නවා. ඕගොල්ලෝ කියන කිනේවට ලෑස්ති නෑ. අපි කියන එක මහජනතාව පෙන්නවා. ඒකයි මිනිස්සු එච්චර අඩු. ඒක මහින්ද මහත්තයා මේ ආණ්ඩුවත් එක්ක බොරුවට හැප්පෙනවා. නෑ නෑ මේක දෙන්න බෑ. ජීනර දෙන එක වැරදි. මේ දාන මොනවා කළු පොඩි. විමලයත් අල්ලගෙන ගම්මන් පිටත් පටලගෙන කළුකොඩි දාලා ඒ ඇස්සේ මහින්ද මහත්තයා යනවා ඉන්දියාවේ. ඉන්දියාවේ ගියාට පස්සේ ආන මත්තල ගුවන්තර පොළ ගැන මොකද්ද කියන්නේ කියලා. නෑ අපි ඒක ඉන්දියාවට දෙන්න කැමති කියලා දානවා සුදු කොඩිය. මේ දාලා ආවේ ඊ පෙරද කියලා. මේ කළුකොඩි දානවා ඒකෙම සුදු කොඩිය දාලා. දැරණිය කළ පහළ මියන විට සිට දෙහිගස්තෙනේ දක්වා වන මාර්ගය රුපියල් ලක්ෂ 95ක වියදමින් සංවර්ධනය කෙරෙනවා. ඒ සමග තවත් ව්‍යාපෘති කිහිපයක තොරතුරු දැන් සංවර්ධන පුවත් විශේෂාංකයෙන්.
පහළ මියන විට සිට දෙහිගස්දෙනිය දක්වා වන මාර්ගය කිලෝමීටරයකට අධික දුරකින් සමන්විතයි. කලක්තිස්සේ අබලන්ව පවතින මාර්ගය සංවර්ධනය කිරීමේ කටයුතු ආරම්භ කෙරුණේ සබරගමු පළාත් ආණ්ඩුකාර නිලුකා ඒකනායක මහත්මියගේ ප්‍රධානත්වයෙන්. අයගම අවරගිරිය නවජීවනගම ආදර්ශ ගම්මානය ජනතා අයිතියට පත්කිරීම පාර්ලිමේන්තු මන්ත්‍රී ඒ.ඒ. විජේතුංග මහතාගේ ප්‍රධානත්වෙන් සිදුකෙරුණා. අයගම ප්‍රාදේශීය ලේකම් කොට්ටාසේ සංවර්ධන කටයුතු සඳහා වත්මන් රජය රුපියල් කෝටි 600කට අධික මුදලක් මෙවන විට ලබා දී තිබෙනවා. නව නිවාස සංකීර්ණයේ නිවාස 23කින් සමන්විතයි. ලක්ෂ 16ක පමණ මුදලක් වෙන් කළා. අයගම් ප්‍රාදේශීය ලේකම් කොට්ටාසය තුල ආපදාවට පත් වූ ලක්කයට සියලුම අයට ආධාර මුදල් එවැගේම ඉඩම් ඔප්පු ලබා දීමේ කටයුත්තක් සිදු කරා. ගෞරවපූර්ව ස්තුතිය පුද කරනවා මේ අවස්ථාවේදී. අපිට මේ 2017 වසරේ නායෑම අධි අවදානම නිසා චෙක් පතක් හම්බුණා. ගෙයිදි කර ගැනීම සඳහා අපි රජයට ස්තුති කරනවා. මේ රජය කරව උදව්ව ලක්ෂ 16ක වෙන මුදල ලබා දීලා එක නිවසකට කරපු මේ උදව්වට ගොඩක් ස්තුතිවන්ත වෙනවා ප්‍රදේශවාසීන්. බණ්ඩාරවෙල ගවරවෙල විද්‍යාලයේ නව ගොඩනැගිල්ලක ඉදිකිරීම ආරම්භ කෙරුණේ ඌව පළාත් ප්‍රධාන අමාත්‍ය චාමර සම්පත් දසනායක මහතාගේ ප්‍රධානත්වයෙන්. මේ සඳහා වැය කෙරෙන මුදල රුපියල් ලක්ෂ 91ක් පමණ වනවා. මෙහි ඉදිකිරීම ලබන අප්‍රේල් මාසය වන විට අවසන් කිරීමට නියමිතයි. කොළොන්න රංචමඩම අඹගහයාය නවනැලිය නෑදොල යන මාර්ග සංවර්ධනය කිරීමේ කටයුතු මේ වන විට සිදු කෙරෙමින් පවතිනවා. කිලෝමීටර 446ක දුරකින් යුතු මෙම මාර්ග සංවර්ධනය කිරීම සඳහා වැය කෙරෙන මුදල රුපියල් කෝටි 54කට අධිකයි. මෙමගින් ගොවි පවුල් 45,000කට පමණ සෙත සැලසෙනවා. බදුල්ල ආඩිගල තලගහවත්ත මාර්ගයේ කොන්ක්‍රීට් අතුරා සංවර්ධනය කිරීමේ කටයුතු ආරම්භ කෙරුණේ පාර්ලිමේන්තු මන්ත්‍රී චමින්ද විජේසිරි මහතා අතින්. ඊට වැය කෙරෙන මුදල රුපියල් ලක්ෂ 20ක් පමණ වනවා. අති දුෂ්කර මාර්ගයක් වන මෙම මාර්ගයේ සංවර්ධනය තුළින් පවුල් 200කට අධික සංඛ්‍යාවකට සෙත සැලසෙනවා. රුපියල් ලක්ෂ 70ක වියදමින් ඉදිකෙරුණු සුරක්ෂා මධ්‍යස්ථානයක් බද්දේගම කිරිබතලාව ශ්‍රී සුධර්මාරාම අමරවංශ පිරිවෙන් මධ්‍යස්ථානයේ ඉදිකර තිබෙනවා. ස්වභාවික ආපදා වැනි හදිසි අවස්ථාවකදී ආපදාවට ලක්වන ජනතාවගේ ප්‍රයෝජනය සඳහායි එය ඉදිකර තිබෙන්නේ. අමාත්‍ය වජිර අබේවර්ධන මහතාගේ ප්‍රධානත්වයෙන් මෙම මධ්‍යස්ථානය විවෘත කෙරුණා. පාර්ලිමේන්තු මන්ත්‍රී බන්දුලාල් බණ්ඩාරිගොඩ මහතාද මෙම අවස්ථාවට එක් වුණා. නිල්වලා ගඟට ලවණ මිශ්‍රවීම පාලනය කර ජලයේ තත්ත්වය ඉහළ නැංවීම සඳහා ව්‍යාපෘතියක් මෙවන විට ක්‍රියාත්මකයි. මේ අටතේ ලවණ බාධකයක් ඉදිකිරීමේ කටයුතු මාතර වෙහෙරගම්පිට ප්‍රදේශයේදී සිදු කෙරෙනවා. මාතර සහ හම්බන්තොට දිස්ත්‍රික්කවල නලජල සැපයුමෙහි ගුණාත්මකභාවය සහ ධාරිතාව වැඩි කිරීම මෙහි අරමුණයි. නිල්වලා ගඟේ ජලයට කරදිය මුසුවීම වැළැක්වීම මෙන්ම ජල සැපයුම් මාවරණ ප්‍රදේශ පුළුල් කිරීම ආදියද මේ අටතේ සිදු කෙරෙනවා. පිරිසිදු ජලය ජනතාවට ලබා දීමට ගත්ත පියවර පිළිබඳව අපි අපේ ස්තුතිය මාතර දිස්ත්‍රික් ජනතාව හැටියට පුද කරන්න ඕනේ. පමණක් නෙවෙයි මාතර හම්බන්තොට දිස්ත්‍රික්කවල සියලු ප්‍රාදේශීය ලේකම් කොට්ටාසවල පානීය ජල ගැටලුව තියෙන මිනිසුන්ට මෙම විද්‍යාත්මක යෝජනා ක්‍රමවලින් ඉතාමත්ම පිරිසිදු පානීය ජලය අතාකාලදී ලැබේ කියලා අපි විශ්වාස කරනවා. මාතර ජනතාව විදියට ඇත්තටම ස්තුතිවන්ත වෙනවා මෙවැනි ව්‍යාපෘතියක් ක්‍රියාත්මක කිරීම පිළිබඳව. උතුරේ වගා කළ හැකි අපනයනය සඳහා සුදුසු මිදි ප්‍රභේද හඳුන්වා දීමට පරීක්ෂණ අරඹන්නේයි අමාත්‍ය මහින්ද අමරවීර මහතා කෘෂිකර්ම දෙපාර්තමේන්තුවට උපදෙස් ලබා දී තිබෙනවා. දැනට ශ්‍රී ලංකාවේ වැඩිම මිදි අස්වැන්නක් ලබා ගන්නේ යාපනය දිස්ත්‍රික්කයෙන්. එහෙත් එම මිදිවලින් වැඩි ප්‍රමාණයක් වයින් නිෂ්පාදනය සඳහා යොදා ගන්නවා. එම මිදි සඳහා පාරිභෝගිකයන්ගෙන් ඉහළ ඉල්ලුමක් පවතින්නේද නැහැ. මේ නිසා හොඳ තත්ත්වයේ මිදි විශේෂ හඳුන්වා දෙන ලෙස යාපනයේ ගොවි ජනතාව කෘෂිකර්ම අමාත්‍යාංශයෙන් ඉල්ලා තිබෙනවා. ඒ අනුවයි අමාත්‍යවරයා ඒ සඳහා පියවර ගන්නා ලෙස නිලධාරීන්ට උපදෙස් දී ඇත්තේ. කෘෂිකර්ම දෙපාර්තමේන්තුව මිදි සම්බන්ධයෙන් දැනට නව පරීක්ෂණ ආරම්භ කර නැහැ. එහෙත් මෙරට වගා කළ හැකි මිදි විශේෂයක් හඳුන්වා දීමට සැලසුම් කර තිබෙනවා. එම පරීක්ෂණ කිලිනොච්චිය කෘෂි පරීක්ෂණ ආයතනය මගින් සිදු කිරීමට නියමිතයි. මේ අනුව යාපනයේ ප්‍රදේශයේ වගා කළ හැකි ගුණාත්මක මිදි ප්‍රභේදයක් හඳුන්වා දීමට කඩිනම් පියවර ගනු ඇති. ශ්‍රී ලංකාවේ ප්‍රථම විධායක ජනාධිපති දිවංගත ජේ.ආර්. ජයවර්ධන මහතාගේ 112 වෙනි ජන්මදින සැමරුම් උත්සවයක් ජපානයේ ටෝකියෝ නුවරදී පැවැත්වුණා. ජපානයේ ටෝකියෝ නුවර හචියෝජි ෂියමද උන්රියෝජි විහාරස්ථානයේදී සැමරුම් උත්සවය පැවැත්වුණේ
ජපාන එක්සත් ජාතික පක්ෂ ශාඛාවේ මූලිකත්වයෙන් පස්වන වරටයි මෙය සංවිධානය කළේ. ජපානයේ විසින ශ්‍රී ලාංකිකයින් මෙන්ම ජපාන ජාතිකයින්ද සැමරුම් උත්සවයට සහභාගී වුණා. ජේ.ආර්. ජයවර්ධන මහතා සෙන්යන් සිස්කෝ සාම සමුළුවේදී ජපානය වෙනුවෙන් කළ සේවය අගයමින් උන්රියෝචි විහාරස්ථානයේදී ඒ මහතාගේ පිළිරුවක් ඉදිකර තිබෙනවා. ඊට පුෂ්පෝපහාර දැක්වීමද මෙහිදී සිදු වුණා. අග්‍රාමාත්‍ය රනිල් වික්‍රමසිංහ මහතා සහ අමාත්‍ය අකිල විරාජ්කාරියව සම්හතා යොමු කළ පණිවිඩ සැමරුම් උත්සවයට ඉදිරිපත් කෙරුණා. ජපානයේ ශ්‍රී ලංකා තානාපති මහාචාර්ය ධම්මික ගංගානාථ දිසානායක මහතාගේ උපදෙස් මතයි උත්සවය සංවිධානය කර තිබුණේ. ඉදිරි ජනාධිපතිවරණයේදී ශ්‍රී ලංකා නිදහස් පක්ෂ අපේක්ෂකයා ලෙස ඉදිරිපත් වන්නේ ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මැතිතුමාම පමණක් බව අමාත්‍ය දුමින්ද දිසානායක මහතා පවසනවා. අපි තාමත් පැහැදිලිව බලන්නතුව කියනවා ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ විදියට ඊළඟ පාරක් අපේක්ෂකයා වෙන කවුරුත් නෙමේ මෛත්‍රීපාල සිරිසේන මැතිතුමා කියන එක නිකන් අපේක්ෂකයා විතරකුත් නෙමේ 2019 අගර ඡන්දය ප්‍රකාශයට පත් කරලා 2020 මැතිවරණයේ තිබ්බට පස්සේ 20 ඉඳන් 25 වෙනකන් ජනාධිපති පුටුවේ වාඩි වෙන්නේ වෙන කවුරුත් නෙමේ ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ සභාපති මෛත්‍රීපාල සිරිසේන මැතිතුමා කියන එක අපි තාමත් පැහැදිලිව කියනවා. අපි මේවා කියන්නේ නිකම්මත් නෙමෙයි. මොකද නිකං කතා කිව්වට වැඩක් නැහැනේ. ක්‍රමයක් තියෙන්නත් ඕනේ. හැබැයි අපි ක්‍රමයේ දැම්ම කියන්නේ නැහැ. අපි ක්‍රමයේ විවෘත කරලා තියෙනවා ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ අපි සියලු පක්ෂ ඒකරාශි කරගෙන සියලුම ජනතා ඒකරාශි කරගෙන ජාති ભેද අමතක කරලා අපි හැමෝටම එකා වගේ ජීවත් වෙන්න පුළුවන් රටක් හදන පක්ෂයේ විදිහට තමයි මෛත්‍රීපාල සිරිසේන මැතිතුමා නායකත්වය අරගෙන මේ ශ්‍රී ලංකා නිදහස් පක්ෂය ඉස්සරහට ගෙනියන්නේ. මෙදකොළඹ ජින්තුපිටිය ක්‍රීඩාංගණයේ පැවති ශ්‍රී ලංකා නිදහස් පක්ෂ බලමණ්ඩල රැස්වීමට එක්වමින් අමාත්‍යවරයා මෙම අදහස් පළ කළා. අමාත්‍ය ෆයිස මුස්තාෆා මහතාද මෙහිදී අදහස් පළ කළා. මේ බල ප්‍රදේශයේ ජනතාවගේ අභියෝගය විශාලයි. අතිගරු ජනාධිපතිතුමාගේ ශක්තියෙන් අපිට මේ ප්‍රදේශයේ දූදරුවන්ට ආර්ථික සමාජීය වශයෙන් අපිට යමක් කරන්න හැකියාව ලැබුණා. අද ජනතාව අපිත් එක්ක ඉන්නවා. මේ රටේ දේශපාලන පෙරළියක් කරා මෛත්‍රීපාල සිරිසේන ජනාධිපතිතුමා. මේ පෙරළිය ඇති කිරීම තුලින් රටේ දේශපාලන සංස්කෘතිය වෙනසක් තියෙනවා. අතිගරු ජනාධිපතිතුමා, මේ රටේ දුකී දුප්පත් ජනතාවගේ දුක හඳුනන යමි පවුලක උපන් ජනතාවත් එක්ක ඉන්න නායකයෙක්. ශ්‍රී ලංකා නිදහස් පක්ෂය කියන්නේ ඉතිහාසය බලනකොට දුප්පත්කම ඉගෙන ගත්තේ පොතෙන් පතෙන් නෙවෙයි, ජනතාවත් එක්ක ඉඳගෙන තමයි අපි මේ වෙනස ඇති කරේ. අපේ ජනාධිපතිතුමාගේ අවශ්‍යතාවය ජනතාව ආර්ථික සමාජීය වශයෙන් විශාල වෙනසක් ඇති කරන්න. ශ්‍රී ලංකාවේ උසස් අධ්‍යාපන ක්ෂේත්‍රයට සාම අධ්‍යයනය පිළිබඳ විෂයමාලාව ඇතුළත් කිරීමට එකගතා ගෙවිසුමකට දකුණු කොරියාවේදී අත්සන් තැබුණා. ශ්‍රී ලංකාව වෙනුවෙන් ගෙවිසුමට අත්සන් තැබුවේ අමාත්‍ය ආචාර්ය විජයදාස රාජපක්ෂ මහතායි. දකුණු කොරියාවේ සිට මේ පිළිබඳ තොරතුරු ගෙනෙන්නේ එහි සිටින අප නියෝජිත ඉන්දික වීරකෝන්. Now we begin the second part of Peace Education Development Forum for Global Advancement. ලෝක සාමයේ සඳහා වූ අන්තර්ජාතික සංවිධානයේ සමග අද ශ්‍රී ලංකාව සහයෝගීතාවගේ උසමට අත්සන් තැබුණා. මේ පිළිබඳව තොරතුරු දැනගැනීම සඳහා දැන් අපි සම්බන්ධ කරගන්නවා අමාත්‍ය විජයදාස රාජපක්ෂ මහතුමාව. අද කවදාටත් වැඩිය ලෝකෙට වුමනා කරලා තියෙන ප්‍රධානම දේ තමයි සාමය. විශේෂයෙන්ම අපේ රටේ වසර 30කට වැඩි කාලයක් තිස්සේ පැවති ලෝකයේ තිබුණු දරුණුතම ත්‍රස්තවාද යුද්ධය නිසා සාමය නොමැතිකමෙන් යුද්ධයෙන් පීඩා විඳපු ජනතාවක් ජීවත් වෙන රටක් විදිහට සාමයේ වැදගත්කම ලෝකයේ අනෙකුත් රටවල් වලට වගේම අපිටත් දැනෙනවා. අද වුමනා කරලා තියෙන ලෝකයට සාමය පිළිබඳව දැනුවත් කරන්න, ඒ දැනුවත් කිරීම විශේෂයෙන්ම අපි කරන්නට ඕන පාසල් යන දරුවන්ගේ පටන්. එහෙම වුණොත් තමයි අනාගතයේදී ගැටුම් වලින් තොර සාමකාමී ලෝකයක් අපිට දකින්න ලැබෙන්නේ. වර්තමානයේ අපේ රටේ පවතින සාම සංහිඳියා වැඩපිළිවෙල පිළිබඳව ලෝකේ ඇගෙයීමකට ලක් වෙලා තියෙනවා. ඉතින් මේ වගේ අවධියක අපිත් මේ අනිකුත් ජාතීන් අනිකුත් රටවල් සමග එකතු වෙලා ජාත්‍යන්තර වශයෙන් ලෝක සාමය ඇති කරන්න තමයි මේ උත්සාහය දරන්නේ. දැන් පුවත් කිහිපයක් ලොහඩින්. ශ්‍රී ලංකාවේ ජපාන තානාපති කාර්යාලය හා ජපන් භාෂා ගුරු සංගමය සංවිධානය කළ ප්‍රදර්ශනයක් කොළඹදී පැවැත්වුණා. ජපාන ඇඳුම් ආහාර වර්ග ඇතුළු අංග රැසක් ප්‍රදර්ශනයට එක් කර තිබුණා. ජපාන ශ්‍රී ලංකා සම්බන්ධතා වර්ධනය කිරීම මෙහි අරමුණයි. ශ්‍රී ලංකා සෞඛ්‍ය අනුරූපණ සංවිධානය පවත්වන ළමා රෝග පිළිබඳ අනුරූපණ භාවිත කිරීමේ හා දැනුවත් කිරීමේ සතිය ලබන 21 වනදා දක්වා ක්‍රියාත්මකයි.
රෝග සඳහා ප්‍රතිකාර ලබා දීමට පෙර ඇතැම් පරීක්ෂණ මෙම අනුරූපණ මගින් වටහාගෙන සිදු කිරීම තුළ සිදුවන අපහසුතා මගහරවා ගත හැකි බව මෙම සතිය ආරම්භ කිරීමේ උත්සවයේදී හෙළිකෙරුණා. ඇන්ටේ ලිකෝ මාටි විදුලි මීටරය හඳුන්වා දීම කොළඹදී සිදු කෙරුණා. අමාත්‍ය රංජිත් සියඹලාපිටිය සහ රාජ්‍ය අමාත්‍ය අජිත් පී පෙරේරා මහතා ඊට එක් වුණා. විදුලි බල හා බලශක්ති අමාත්‍යංශය යටතේ ක්‍රියාත්මක ලිකෝ ආයතනයට අනුබද්ධ ඇන්ටේ ලිකෝ මීටරින් සමාගමයි මෙය නිෂ්පාදනය කර තිබෙන්නේ. අපගේ මධ්‍යහන ප්‍රධාන ප්‍රවෘත්ති විකාශය අවසන් වනවා. පසර දෙකේ සිට අපගේ පෑන් පෑපත් විකාශය බලාපොරොත්තු වන්න. සුබ දවසක්. www.ipnnews.lk